Hello everyone. දැන් කෙස් තුනී වෙන එක, කෙස් හැලෙන එක, අකලට හැලෙන එක, පට්ට වෙන එක මේක සාමාන්‍ය ජනගහනයෙන් 50%කට යම් ප්‍රමාණයකට වෙනවා. පිරිමි ගැහැණු ભેදයක් නැහැ. ඇත්තටම ජනගහනයෙන් 50%කට විතර මේ කෙස් තුනී වෙන්න සිද්ධිය වෙනවා. ඊට අඩු වයසේ ඉඳලත් කෙස් යන එක ලංකාවේ දැන් වෙනවා. මොකක්ද තියෙන විකල්පය? ඇත්තටම කෙස් යන එක නවත්තන්න ඕන නම් කෙස් යන හේතුව හොයාගන්න ඕන. ඒ හේතුව තමයි DHT. DHT කියන්නේ අපේ ලිංගික හෝමෝන එක. පිරිමි ලිංගික හෝමෝන එක ටෙස්ටොස්ටරෝන්. ඒක ඇඟෙන් ඉවත් වෙනකොට DHT කියලා කොටසක් හදනවා. ඒව හින්දා තමයි DHT හින්දා තමයි මේ කෙස් තුනී වෙන්නේ. කෙස් හැලීම සිද්ධ වෙන්නේ. එතකොට DHT ප්‍රතිශතය අඩු කරලා යුතුයි. ඒකට හොඳම බෙහෙත මොකද්ද? Finasteride. Finasteride 0.25 ද්‍රාවණය. දැන් මීට කලින් ලංකාවේ මිනොක්සිඩිල් කියලා බෙහෙතක් තිබ්බා. ඒක හුඟ දෙනෙක් ගත්තා. නමුත් ඒ බෙහෙතේ ගැටලු තියෙනවා. මොනවද ඒ ගැටලු? එකක් බෙහෙත දවස් දෙපාරක් ගන්න ඕන. දිගටම ගන්න ඕන. නවත්තපු ගමන් රැඳෙන කෙස් ටික ඉතුරු වෙච්ච කෙස් ටික සේරම හැලෙන්න බලන. ඉස්සොරියන් ස්වභාවයක් තියෙනවා. කුරුල්ලා යනවා. ඉතින් මේක මහා ගැටලු සහගත දෙයක්. ඉතින් ඒ හින්දා උඹ දෙනෙක් ඒක මාසයක් දෙකක් පාවිච්චි කරලා නවත්තනවා. දැන් එහෙම නෙවෙයි. මේ ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය හරියට පාවිච්චි කරොත් දවස් දෙක පාරයි අවශ්‍ය. ඒකේ ඉස්සොරි ස්වභාවයක් නැහැ. හිස වේලන ස්වභාවයක් නැහැ. ඒකේ අතුරු ප්‍රතිඵල මොනවාක්වත් නැහැ. නමුත් ඒක ඉතා හොඳට තියෙන කෙස් ටික ආරක්ෂා කරනවා. කෙස් තුනී වෙන එක නවත්තනවා. දැන් මේකේ ලොකුම ගැටලුව තියෙන ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය හරි මිලයි. දැන් පිටරටින් ගෙන්න ගන්න පුළුවන්. ලංකාවේ නැහැ ගන්න. සාමාන්‍ය පිටරටින් ගෙන්නනවා රුපියල් 50000ක් යනවා මාසෙකට. අන්න ඒකයි ප්‍රශ්නේ. ඒ කියන්නේ හරි මිලයි. මේ මිල බෙහෙත හොඳ හින්දා. දැන් ඔයගොල්ලන්ට ඇත්තටම මේ එන සතියේ අපෙන් ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණ බෝතලයක් නොමිලේ හම් වෙනවා. ඒකට කෝල් එකක් දීලා ඒක රිසර්ව් කරගන්න. එහෙම රිසර්ව් කරගත්තොත් ඔයගොල්ලන්ට මුදලක් ගෙවන්න නැතුව ගන්න පුළුවන් වෙනවා. ඉතින් බෝතලයක් අවශ්‍ය නම් ඔයගොල්ලන් කෙස් යන සිද්ධියක් තියෙනවා නම් ඒ බෝතලයක් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් අපිට අමතන්න 076 99 65 660 හෝ 074 360 0671. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්.